කෙන්නයිට මොනවා හිතෙන්නේ නැද්ද? හරි. මෙයා ගැන ලන්සුව යනකොට ඒකට කණ්ඩායම් දෙකක් තරඟ කරනවා. අන්තිමට පැත්තකින් එන කොල්කටා නයිට් රයිඩර්ස් කෝටි 61ක් ලංකා මුදලින් ලන්සුට යන්න ගන්නවා. එදා මෙදා තුර IPL ඉතිහාසයේ ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් අලෙවි වූ වැඩිම ගාන. මතක හැටියට වනිඳුද කොයිද තිබුණේ ඒක ඉන්දිය කෝටි 10කට ආසන්නයි නිවැරදි කිරීමට යටත්ව. ඉන්දිය කෝටි 18ක් කියන්නේ මහා ගානක්. මාර වාර්තාවක් තබන්නටයි මතීෂ පතිරණ සමත් වෙලා තිබෙන්නේ. දැන් මෙතනදී මතීෂගේ දක්ෂතා වලට අමතරව දක්ෂතා බලලා ඊට අමතරව IPL තරග බිමේ ඔහු හිමි කරගෙන තිබෙන ජනප්‍රියතාවත් මෙතනදී හේතු වෙන්නට ඇති. එතකොට සන්නාම ප්‍රවර්ධනය කිරීමේ කටයුතු වලටත් මතීෂව පහසු වෙන්නටත් ඇති. මේ වගේ ගොඩක් දේවල් ගැන හිතන්න ඇති. කොහොම හරි මතීෂ වැඩ පෙන්නමු IPL තරඟ බිමේදී විශේෂයෙන්ම ලංකා තරඟවල.